සංයුක්ත ගණිතය අපොස උසස් පෙළ 12 ශ්‍රේණිය. තේමාව වීජීය සම්බන්ධතා. ශ්‍රිතයක් යනු කුමක්ද? දරුවනේ දැන් මේ තිරේ පේන x ධන 2 සම්පූර්ණ වර්ගය වැනි ප්‍රකාශන x එක එක අගයන් ගන්නකොට එක එක උත්තර හම්බ වෙනවා. අපි ඕක x වල සම්බන්ධයක් නිසා fx කියලා ලිව්වොත් අපිට අගයන් ආදේශ කරන්න පහසු වෙනවා. මේ තියෙන එක ආදේශ කරපුවාම ඇවිල්ලා තියෙන උත්තරේ. 3 ආදේශ කරපුවාම ඇවිල්ලා තියෙන උත්තරේ. මේ වගේ එක එක අගයන් ආදේශ කරනකොට එක එක පිළිතුරු හම්බ වෙනවා. අපි කියනවා ඒ සම්බන්ධයට ශ්‍රිතයක් කියලා. ශ්‍රිතයක් කියලා කියනවා. එතකොට x වලින් හැදිලා තියෙන නිසා අපි fx කියලා කියනවා. ෆන්ක්ෂන් කියන අදහස f වකුර. අපි අර අගයන් දාන්නේ x නිසා x කියනවා ඒ ශ්‍රිතයේ ස්වායත්ත විචල්්‍යය කියලා. x අගය දාපුවාම හැදෙන උත්තර අපි fx ලැබෙන නිසා fx කියනවා පරායත්ත විචල්්‍යය කියලා. සමහර සම්බන්ධතා තියෙනවා x ගන්න හැම අගයකටම වම් පැත්තේ තියෙන ශ්‍රිතයයි දකුණු පැත්තේ තියෙන ශ්‍රිතයයි එකම අගයන් ලැබෙනවා. එතකොට අපි කියනවා මේ ශ්‍රිත දෙක වම් පැත්තේ තියෙන ශ්‍රිතයයි දකුණු පැත්තේ තියෙන ශ්‍රිතයයි සම්බන්ධ වුණාම ඒකට සර්ව සාම්‍යයක් කියලා. උදාහරණයක් ඇටියට මේ තියෙන්නේ වම් පැත්තේ තියෙන x වර්ගයේ ඍණ 9 කියන ශ්‍රිතය gx තියෙන්නේ මේ සාධක දෙකක ගුණිතය. අපි බැලුවොත් x අගයක් දාලා ඔය විදිහට අගයක් දාලා වම් පැත්තයි දකුණු පැත්තයි සමාන වෙනවා. x තව අගයක් දැම්මොත් ඒත් සමාන වෙනවා. x මොන අගය දැම්මත් වමයි දකුණයි සමාන. ඒක තමයි මේ සර්ව සාම්‍යයක තියෙන විශේෂ ලක්ෂණය. සියලු x සඳහා වම් පැත්ත සහ දකුණු පැත්ත සමාන වෙනවා. ඒක නිසා අපි ඒකට කියනවා සර්ව සාම්‍යයක් කියලා. ඊළඟ මාතෘකාව සමීකරණ. මොකද්ද සමීකරණයක් කියලා කියන්නේ? මේ තියෙන්නේ ඔයගොල්ලෝ දැකලා තියෙන කුඩාම සමීකරණය. මේක සියලු x සඳහා සත්‍ය වෙන්නේ නැහැ මේ සම්බන්ධය. x 8 දැම්මොත් නම් හරියනවා. වෙන කිසිම අගයකට ඕක හරියන්නේ නැහැ. මේ තියෙන තව සම්බන්ධයක් සමීකරණයක්. x 2 දැම්මොත් ඒ පැත්ත බිඳුව වෙනවා 5 දැම්මොත් බිඳුව වෙනවා. එතකොට x 2 සහ 5 විතරයි මේ බිඳුවක් මේ පැත්ත බිඳුවක් වෙන අගයන් දෙකක් තියෙනවා. එතකොට සමහර සම්බන්ධතා තියෙනවා එක්ක එක අගයකට නැත්නම් අගයන් කීපයකට විතරයි හරියන්නේ. අන්න ඒ වගේ වට කියනවා සමීකරණයක් කියලා. එකකට හෝ කීපයකට පමණක් සත්‍ය වන්නේ නම් ඒවා සමීකරණ ලෙස හැඳින්වෙනවා. එතකොට x ඍණ 5 සමානයි 3 කියන්නේ සමීකරණයක්. x ඍණ 2 වතාවක් x ඍණ 5 සමානයි බිඳුව කියන්නේ සමීකරණ. මෙතන තියෙන ගැටලුවක් දීලා ඒක සර්ව සාම්‍යයක් කියලා පෙන්වන්න කියලා. අපි එතකොට කරන්නේ ඕක එක පැත්තක් අරගෙන වම් පැත්ත ගත්ත කියමුකෝ මේ පැත්ත. අරගෙන ඒක සුළු කරලා බලනවා මේ දකුණු අත පැත්තේ ප්‍රකාශනය එනවද කියලා. දැන් බලන්න මේක හදලා තියෙන හැටි. මේකේ පොදු හරය ගත්තොත් මෙතන සාධක දෙකක් තියෙනවා
x ඍණ 1 x ධන 1 කියලා වර්ග දෙකාන්තරේ. මෙතන x ධන 1 තියෙනවා. අපි හරය ලියනකොට එකක් ලියන්නේ එකපාරයි. දැන් මෙතනත් x ධන 1 තිබුණාට මෙතනත් තියෙන නිසා ඒක එකපාරයි. මෙතන x ඍණ 1 කියලා පදයකුත් තියෙන නිසා ඒක ලියනවා. ඊට පස්සේ මේ ලවය හොයන හැටි ඔයගොල්ලෝ දන්නවා. x වර්ගයේ ඍණ 1 කියන්නේ x ඍණ 1 x ධන 1. එතකොට උඩ 1යි. x ධන 1 මෙතනින් අයින් වුණාම තව x ඍණ 1ක් තියෙනවා. ඒ x ඍණ 1ෙන් මේ 1 ගුණ කරපුවාම x ඍණ 1යි. එතකොට මේ 1යි ඍණ 1යි අයින් වුණාම ලවය එනවා x හරය එනවා. මේක ආපහු සැරයක් වර්ග දෙකාන්තරයෙන් ලිව්වොත් x වර්ගයේ ඍණ 1. ඒ කියන්නේ මේකේ RHS පැත්තේ කියන්නේ දකුණු අත පැත්ත එනවා. එහෙනම් අපි කියනවා මේක සර්ව සාම්‍යයක් කියලා. වම් පැත්ත සුළු කරපුවාම දකුණු පැත්ත එනවා නම් හෝ දකුණු පැත්ත සුළු කරපුවාම වම් පැත්ත එනවා නම් සර්ව සාම්‍යයක් කියලා කියනවා. මෙතන තියෙනවා ශ්‍රිතයක් දීලා අගයක් ආදේශ කරන්න කියලා. මෙතන කියන්නේ මේ බිඳුව ආදේශ කරන්න කියලා. ඒතර බිඳුව ආදේශ කරපුවම අපිට ඔයගොල්ලෝ දන්නවා ආදේශ කරන විදිය. බිඳුවේ වර්ගයේ ඍණ 3 වරක් බිඳුව සුළු කරපුවම බිඳුවයි. දැන් මම අභ්‍යාස ටිකක් පෙන්නන්නම්. ඒක සර්ව සාම්‍ය කියලා පෙන්වන්න ඕනේ. ඒ කියන්නේ එක පැත්තක් අනිත් පැත්තට සම වෙනවා. ඔය සාධනය කරලා බලන්න. හැම එකකම වම් පැත්ත අරන් සාධනය කරන්න. එතකොට දකුණු අත පැත්ත එනවා. ඊළඟට මෙතන මේ එක එක ශ්‍රිතයන්ගේ අගයන් හොයන්න දෙනවා. මම පල්ලෙයන් ශ්‍රිත ටික දෙනවා. මේ පළවෙනි ශ්‍රිතේට මේ හැම අගයක්ම ආදේශ කරලා පිළිතුරු 4ක් ගන්න ඕනේ. f බිඳුව හොයන්නත් ඕනේ. එක ආදේශ කරලා f1 හොයන්නත් ඕනේ. ඒ විදිහට මේ හතරම. මේකටත් ඒ වගේ. මේකටත් ඒ වගේ. ඒ තාම සරලයි. සාධනය කරලා බලන්න. ඊළඟ මාතෘකාව බහුපදයක් කියන එක. බහුපදයක් කියන කුමක්ද? බහුපදයක් කියන්නේ දරුවනේ මෙන්න මේ විදිහේ පද එකතුවක්. මේ වගේ පද වල එකතුවකට අපි කියනවා බහුපදයක් කියලා. එතකොට A කියන්නේ මොකද්ද? N කියන්නේ මොකද්ද කියලා අපි බලමු. ඒට ඕනෙම අගයක් ගන්න පුළුවන්. තාත්වික සංඛ්‍යාවක් කියන්නේ අපි පාවිච්චි කරන ඕනෙම සංඛ්‍යාවක් ඒට ගන්න පුළුවන්. භාගයක්, ඍණාගයක් ඕන එකක්. n කියන්නේ ඕනෙම එකක් ගන්න බෑ. නිකිලයක්. ඒ කියන්නේ පූර්ණ සංඛ්‍යාවක් ගන්න ඕනේ ඍණ වෙන්නේ නැති. බිඳුව ගන්නත් පුළුවන්. 1 ගන්න, 2 ගන්න, 3 ගන්න. ඒ වගේ ඕන එකක් පුළුවන්. ඍණ 2, ඍණ 3, භාගය 4 එක ඒවා බෑ. අපි බලමු උදාහරණයක්. මේ තියෙන බහුපදයක්. මෙතන පද 3ක් තියෙනවා. 1යි 2යි 3යි. දැන් මේ පළවෙනි පදේ ගත්තොත් A කියන්නේ 2යි, N කියන්නේ 2යි. මේක ගත්තොත් A කියන්නේ ඍණ 3යි, A කියන්නේ N කියන්නේ 1යි. මෙතන A කියන්නේ 5යි, N කියන්නේ බිඳුවයි. ඒක නිසා x පදයක් නැහැ. මෙතන තව බහුපදයක්. මේක වරහන් ඉවත් කළ සුළු කළොත් ප්‍රකාශනයක් එනවා. මේ තියෙන්නේ තවත් එකක්. අපි බලමු බහුපද වෙන්නේ නැති අවස්ථා. මේ බලන්න මේක බහුපදයක් වෙන්නේ නැහැ. මෙතන වර්ගමූල පදයක්. ඒ කියන්නේ x වල භාගී බලය එහෙම තියෙන්න බෑ. nට තියෙන්න ඕනේ නිකිලයක්. පූර්ණ සංඛ්‍යාවක් ඍණ වෙන්නේ නැති. දැන් මෙතන මේ
ඍණ නිසා ඒ වැරදි. මේ ප්‍රකාශනයක එක තැනක් හරි බහුපදයක් වෙන්නේ නැත්නම් ඒ බහුපදයේම ප්‍රකාශනයේම බහුපදයක් වෙන්නේ නැහැ. මේ තියෙන තවත් එකක් මෙතන බලය මේ ඍණ නොවන නිකිලයක් වුණාට ඒක තියෙන ඉරෙන් යට. ඒක නිසා අපි සම්පූර්ණ එක ගත්තාම බහුපදයක් කියලා කියන්නේ නැහැ. ඊළඟට බහුපදයක මාත්‍රය කියලා වචනයක් තියෙනවා. ගණය කියලාත් කියනවා. මාත්‍රය කියන්නේ මේ බහුපදයේ බලවල තියෙන ලොකුම බලය. මේකෙනම් මාත්‍රය 2යි. මේකත් ප්‍රසාරණය කරපුවාම x වල 2 බලය තමයි ලොකුම බලයට එන්නේ. මාත්‍රය 2යි. මේකේ මාත්‍රය 6යි. ලොකු මේක තමයි මාත්‍රය හැටියට ගන්න. බහුපදයක උපරිම බලය අපි ගණය කියලා කියනවා. මාත්‍රය කියලාත් කියනවා. මේ උදාහරණය ගත්තොත් මම ඉස්සෙල්ලා කිව්වා වගේ ගණය 2යි. මේකේ ගණය 6යි. ඊළඟ වචනයක් තියෙනවා පරිමේය ශ්‍රිත. පරිමේය ශ්‍රිත. පරිමේය ශ්‍රිතයක් කියන්නේ ලවයක් හරයක් තියෙන්න ඕනේ දෙකම බහුපද වෙන. මේ තියෙන්නේ පරිමේය ශ්‍රිතය. වෙන වෙනම සලකුවොත් උඩ තියෙන බහුපදයක් යට තියෙන බහුපදයක්. මේකත් ඒ වගේ නියතයක් තියෙන්නත් පුළුවන්. ඊළඟට නියම පරිමේය ශ්‍රිත කියලා කියනවා මේ වගේ ලියපුවාම හරේ මාත්‍රය වැඩි නම් දැන් මේකේ හරේ මාත්‍රය 2යි ලවයේ මාත්‍රය 1යිනේ. අන්න ඒ විදිහට හරේ මාත්‍රය ලවයට වැඩි නම් අපි කියනවා නියම පරිමේය ශ්‍රිතයක් කියලා. නැත්නම් විෂම පරිමේය ශ්‍රිතයක් කියලා කියනවා එක්ක මාත්‍ර දෙක සමාන නම් මෙතනත් 2යි මෙතනත් 2යි නම් එහෙම නැත්නම් ඉහළ වැඩි නම් එතෙන්නේ දැන් පහළගේ මාත්‍රය 1යි ඉහළ මාත්‍රය 2යි. මේවට අපි කියනවා විෂම පරිමේය ශ්‍රිත කියලා. ඉහළ මාත්‍රය 2යි පහළ මේක වරහන් ඉවත් කළොත් මාත්‍රය 2යි. මේකත් විෂම පරිමේය ශ්‍රිතය. ඊළඟ මාතෘකාව භින්න භාග. භින්න භාග කියන්නේ දරුවනේ මේ පරිමේය ශ්‍රිතයක් තවත් ශ්‍රිත දෙකකට හෝ කීපයකට වෙන් කරන්න පුළුවන් නම් අපි කියනවා ඒ වෙන් කරන්නේවට භින්න භාග කියලා. උදාහරණයක් ඇටියට මේ තියෙන පරිමේය ශ්‍රිතයක් ඒක මේ වගේ කොටස් දෙකකින් ලියුවාම අපි මේකට කියනවා භින්න භාග කියලා. හැබැයි මේ විදිහට ලියන්න නම් මේ හරය සාධක හදාගන්න පුළුවන් හරයක් වෙන්න ඕන. නැත්තම් බෑ. AB අපිට හොයලා දක්වන්නයි තියෙන්නේ. මේ තියෙන තවත් එකක් පරිමේය ශ්‍රිතයක් තියෙනවා. ඒක තවත් පරිමේය ශ්‍රිත දෙකකින් එකතුවක් විදිහට ලියලා තියෙනවා. මේකේ මේ කැපිටල් ABC කියන්නේ අපිට හොයන්න ඕන දේවල්. ඒ හොයන ක්‍රමයක් තියෙනවා. ඒ විදිහට හොයන්න. ඊළඟ දරුවනේ මේ භින්න භාග අර වෙන් කරන විදියක් තියෙනවා. සකස් කරන විදිය. එක විදියක් තමයි මේ හරයේ තියෙනවා නම් ඒකජ සාධක. ඒ කියන්නේ බලය එකක් වුණු සාධක. අපි එතකොට මේ උඩට දාන්නේ නියතයක්. ඒ අකුර. මොකක්කෝ ඉංග්‍රීසි අකුර. උදාහරණයක් විදිහට දැන් මේකේ තියෙන්නේ මේ හරයේ සාධක දෙකම ඒකජ සාධක. ඒතර දැන් මේ කඩනකොට අපි උඩට දාන්නේ මේ ඉංග්‍රීසි අකුරු දෙකක්. නියත දෙකක්. හරයේ තියෙනවා නම් මේ වගේ වර්ගජ සාධකයක්. එතකොට අපි ලියන්නේ ලවයට ඒකජ සාධකයක්. ඒ කියන්නේ x අකුරු එකක් තියෙන සාධකයක්.
ඒක අපි x අකුරු තියෙන්නත් පුළුවන් නියත තියෙන්නත් පුළුවන් කියලා ax ධන b කියලා ලියන්න. උදාහරණයක් ගත්තොත් මේ පළවෙනි එක ඒකජ සාධකයක් ඒක නිසා උඩට නියතයක්. දෙවෙනි එක වර්ගජ සාධකයක් නිසා උඩට bx ධන c. අපි මේ නියත දානකොට ඒවා වෙනස් ඒවා දාන්න ඕන. මෙතන x ධන b කියලා දාන්න බෑ මෙතන a තියෙන නිසා. ඊළඟ හරේ තියෙනවා තවත් පුනරාවර්ත සාධක. ඒ කියන්නේ මේ වගේ මේ පිටින් බලයක් තියෙනවා. එතකොට x ධන 5 පූර්ණ වර්ගය කිව්වම අපි ඒක පුනරාවර්ත කියලා ගන්නවා. එතකොට ගන්නේ මේ වර්ග පදයෙන් නියතයක් මේ ඇතුළත තියෙන ඒකජ සාධකයක් නිසා නියතයක්. ඊට පස්සේ මේ පුනරාවර්ත නිසා x ධන 5 කියලාත් ලියලා දෙන්නත් නියතයක් දාන්න. දැන් මෙතන 3 බලය තියුණා නම් x ධන 5 3 බලයෙන් a 2 බලයෙන් b x ධන 5න් c කියලා තුනකට කඩනවා. මේ තියෙන පුනරාවර්ත සාධකයක් තියෙන උදාහරණයක්. පළවෙනි එකේ ඒකජ සාධකයක්. මේක වර්ගයෙන් b මේ වර්ගයක් තිබුණාට අපි bx ධන c කියලා මෙහෙම ලියන්නේ නැහැ. නියතයක් විතරයි. ඊට පස්සේ ආපහු ඒකම ලියනවා වර්ගයෙන් නැතුව c. ඊළඟට මේ නියත හොයන්නේ කොහොමද? අපි බලමු උදාහරණයකින්. ඔන්න දැන් පින්න භාග දෙක කඩලා තියෙනවා. ඊට පස්සේ දැන් මේ පැත්තටත් පොදු හරයක් හදා ගන්නවා. x ඍණ 2 x ධන 4 තනි හරයක් විදිහට ලියලා මේ විදිහට හදා ගන්නවා. ඔගොල්ලෝ දන්නවනේ VG භාග සුළු කරන විදිය. ඊළඟ මේ හරය සමාන නිසා මේ ලවයට ලවය සමාන වෙනවා. ලවයට ලවය සමාන. ඊට පස්සේ මේකත් හදන විදි කීපයක් තියෙනවා. එකක් තමයි ආදේශ ක්‍රමය. අපි ප්‍රකාශනය ලියලා මේ සාධකයක් බිඳුව වෙන අගයක් ආදේශ කරනවා. දැන් x සමානයි 2 ආදේශ කළොත් 2 ඍණ 2 බිඳුව නිසා මේ පදේම නැතු වෙනවා. ඒතර b හොයන්න පුළුවන්. මේ පැත්ත 5යි මේ පැත්ත 6යි b. එතකොට b එනවා 6න් 5යි කියලා. ඒ විදිහටම ඍණ 4 ආදේශ කළොත් මේ පදේ අයින් වෙනවා. එතකොට අපිට a හොයන්න පුළුවන්. a සමානයි 6න් 1. ඊළඟ මේ හොයාගත්ත පද දෙක මේ මෙතන අපි බින්න භාග කඩාගත්ත aටයි bටයි දැන් දාපුවාම අපිට මේ දීලා තියෙන ගැටලුවේ බින්න භාග දෙක එනවා. අපි අර 6න් පංගු ලියනකොට හරය මෙතනින් ලියන්න පුළුවන්. ඔන්නම් ඉරෙන් උඩම 6න් 1යි කියලා ලියන්නත් පුළුවන්. ඉස්සෙල්ලාම බින්න භාගයේ අවශ්‍ය විදියට ගැලපෙන විදියට කැඩුවා. හරය සමාන කළා. ඊට පස්සේ ලවයේ විතරක් අරගෙන මේ පදයක් ඉවත් වෙන විදියට අගයක් බලලා ඒක ආදේශ කරනවා. ඊළඟට ඒකම වෙනත් ක්‍රමයක් තියෙනවා. මේ තියෙන්නේ අර කලින් ලවය සංගුණක සමාන කිරීමේ ක්‍රමය. එතෙන්දි කරන්නේ මේක ප්‍රසාරණය කරනවා. ඔන්න මෙහෙම තියාගෙන බලන්නත් පුළුවන්. මේ විදිහට හදාගන්න පුළුවන් නම් අපිට පහසුයි. x වල සංගුණක සමාන කරනවා. දැන් වම් පැත්තේ x වල සංගුණක 1යි දකුණු පැත්තේ x වල සංගුණක a ධන b. මේ විදිහට හදන්න නැතුව මෙතනින් බලන්නත් පුළුවන්. x වල සංගුණකය වම් පැත්තේ 1යි දකුණු පැත්තේ මෙතන x පදයක් තියෙනවා ඒක a. මෙතන x පදයක් තියෙනවා ඒකේ සංගුණකය b. මැද තියෙන ධන නිසා a ධන b. එතනින් බලලා ලියන්නත් පුළුවන් මේ ප්‍රකාශන දෙක ලියන්න නැතුව. ඊළඟට තියෙනවා නියත වම් පැත්තේ 3යි
මේ පැත්තේ නියත බැලුවොත් ඍණ 2යි a ධන 4යි b. ධන 4යි b මම මුලින් ලියලා තියෙනවා. ඔහොමයි. දැන් මෙතන තියෙන සමගාමී සමීකරණ දෙකක්. ඒ දෙක විසඳලත් අපිට ab හොයන්න පුළුවන්. සමගාමී සමීකරණ විසඳන විදිය දන්නවා. එහෙම හදන්නත් පුළුවන්. හැබැයි අපිට ආදේශ කරනවා නම් පහසුවෙන් හදන්න පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ දැන් හැම එකටම ආදේශ ක්‍රමය විතරක්ම පාවිච්චි කරන්න බෑ. මේ සංගුණක සමාන කිරීමත් අවශ්‍ය වෙන වෙලාවල් තියෙනවා. තව ගැටලුවක් බලමු. මේ තියෙන තවත් එකක්. මේ භින්න භාග වෙන් කරගෙන තියෙනවා. හරය සමාන කළා. ලව්‍ය අරගත්තා. දැන් මෙතන පදයක් අයින් වෙන්න නම් x සමාන 1 ආදේශ කරන්න පුළුවන්. 1 දාපුවම මේ කෑල්ලම අයින් වෙනවා. ඒ හොයන්න පුළුවන්. වෙන ආදේශයක් මෙතෙන්න බෑ. මේක බිඳුව වෙන අගයක් අපිට ආදේශ කරන්න බෑනේ. ඒක නිසා ආදේශ ක්‍රමයෙන් විතරක්ම මේ ගැටලුව විසඳන්න බෑ. සංගුණකත් අපිට ඕන වෙනවා. දැන් මෙතන x වර්ගයේ සංගුණක බැලුවොත් මෙතන 1යි මෙතන a මෙතනත් මේ xx කියන්නේ වරහන් ඉවත් කළොත් x වර්ගය එතන සංගුණකයේ b. එතකොට 1 සමානයි a ධන b. මේකේ a දන්න නිසා a ආදේශ කරොත් b හොයන්න පුළුවන්. b සමානයි 2යි. තව c හොයන්න ඕනනේ. අපි තව නියත සමාන කරමු. නියත ඍණ 3යි. මේ පැත්තේ a මේ පැත්තේ ඍණ c. ඒ වලගේ ආදේශ කරපුවාම අපිට c හොයන්න පුළුවන්. අගයන් ටික ආපහු මෙතෙන්ට දැම්මොත් මේ විදිහට අපිට භින්න භාග දෙක එනවා. මේ තියෙන තවත් ගැටලුවක් පුනරාවර්ත සාධකයක් තියෙනවා. එතකොට x ධන 1කින් a x ඍණ 2කින් b x ඍණ 2 වර්ගයෙන් c. මේක ලියන පිළිවෙල මේක මුලින්ද මේක අගින්ද කියන එක වැදගත් නැහැ. ඒ විදිහට ලියා ගන්න. හරය සමාන කරගත්තා, ලව්‍ය අරගත්තා. බලමු අපි ආදේශ කරන්න. x සමානයි ඍණ 1 දාපුවාම මෙතනින් c මේකත් b ත් අයින් වෙනවා නේද? c ත් අයින් වෙනවා, b ත් අයින් වෙනවා. ඒ හොයන්න පුළුවන්. ඍණ 1යි ඍණ 2යි ඍණ 3යි ඍණ 3 වර්ගයේ 9යි 9යි. මෙතන ඍණ 1යි ඍණ 1යි ඍණ 2යි. ඒ කියන්නේ ඍණ 9න් 2යි. තවත් x සමානයි 2 දාන්න පුළුවන්. මේකත් අයින් වෙනවා මේකත් අයින් වෙනවා. c හොයන්න පුළුවන්. c කියන්නේ 3න් 1. එතකොට වෙන ආදේශ කිරීම බෑ. එතකොට සංගුණකයක් ඕන වෙනවා. අපි නියත කැමති එකක් සමාන කරන්න පුළුවන්. නියත සමාන කළොත් ඍණ 1යි මේ පැත්තේ ධන 4යි a මේ පැත්තේ ඍණ 2යි b දැන් ධන c. මේක තේරෙන්නේ නැත්තම් මේවා වරහන් ඉවත් කරලා සුළු කරලා ගොඩවල් හදන්න. x වර්ගයේ ගොඩවල් x ගොඩවල් නියත ගොඩවල් ඒ විදිහට. ඊට පස්සේ මේ හොයාගත්තා කියන ආදේශ කරපුවාම b වලට අගයක් එනවා. ඒ bc අපව යෙදුවොත් මෙහෙමයි. අපි හරයක් තියෙනකොට මේ හරයේ පදේ ඉරෙන් යටට දාලා උඩ පදේ විතරක් උඩින් ලියනවා. මේවා ඔයගලන්ට වීඩියෝ නවත්තගෙන ඉස්සෙල්ලා හදලා ඊට පස්සේ ප්ලේ කරලා හරි වැරදි බලන්න පුළුවන්.
මේ තියෙන තවත් ගැටලුවක්. දැන් මෙතන උඩ මාත්‍රය 3යි යට මාත්‍රය 2යි. එතකොට එකක වෙනසක් තියෙන නිසා අපි මෙතන x අකුරු එකක් තියෙන ප්‍රකාශනයක් ලියනවා. බැරි වෙලාවත් මේ මාත්‍ර දෙක සමාන වුණා නම් අපි මෙතෙන්ට නියතයක් විතරයි දාන්නේ. ඊළඟට මේ කොටස අපිට හොයන්න පුළුවන් දීර්ඝ බෙදීමෙන් බෙදලා. සාමාන්‍ය විදිහට හරය සමාන කරලා ආදේශ කරලා සංගුණක සමාන කරලා එහෙම හදන්නත් පුළුවන්. දීර්ඝ බෙදීමෙන් බෙදුවොත් මේ කොටස එකපාරම හොයන්නත් පුළුවන්. මේ බලන්න දීර්ඝ බෙදීමෙන් බෙදෙන හැටි. මේක වරහන් ඉවත් කළොත් වර්ගජ ප්‍රකාශනයක් වෙනවා මෙහෙම. x බල 3 තමයි බෙදන්න තියෙන්නේ. ඉස්සෙල්ලම x බල 3 එන විදිහට උඩට x දානවා. x වලින් මේ ටික වැඩි කරපුවාම x බල 3 ඍණ 2x වර්ගය ඍණ 3x. ඊට පස්සේ අඩු කරපුවාම දැන් මේ ටික අඩු වෙනකොට මේව ධන වෙනවා. 2x වර්ගය ධන 3x. ඊට පස්සේ මේ පළවෙනි පදයේ 2x වර්ගයේ එන්න නම් මෙතන x වර්ගය තියෙන නිසා ධන 2 දානවා. තොර ධන 2කින් x වර්ගය වැඩි කරොත් 2x වර්ගය ඍණ 4x ඍණ 6. මේකෙන් මේ පද තුනම ගුණ කරන්න ඕන. ඊට පස්සේ අඩු කළොත් මේක ධන වෙනවා. තොර 3x ධන 4x කියන්නේ 7x. මේකත් ධන වෙනවා ධන 6. දැන් බෙදලා ඉවරයි. මෙතන වර්ගජ මාත්‍රයක් තියෙනකොට ඊට අඩු එකක් ආවම අපිට ආයෙ බෙදන්න බෑ. 7x එන්න මෙතෙන්ට අගයක් දාන්න බෑනේ. දැන් බෙදලා ඉවරයි. මේ බෙදලා ආපු උත්තරේ තමයි ax ධන b කියන්නේ. එතකොට අපිට ab හොයන්න පුළුවන්. x වල සංගුණක 1යි. මෙතන එනං a කියන්නේ 1යි. නියත පදයේ 2 නම් b කියන්නේ 2යි. ab හරි. cd හොයන්න අපි දැන් මෙහෙම ලියාගත්තා. cd හොයන්න මේ බෙදලා ආපු ශේෂය ඉතුරු වෙන ටික මෙතෙන්ට දා ගන්නවා. අරගෙන අර හරයමයි මේ කොටස විතරක් ලියන්න. ඊට පස්සේ දැන් හරය සමානයි ලවය සමාන කරලා අර කලින් වගේම ආදේශ ක්‍රමයක් පාවිච්චි කරලා x සමානයි ඍණ 1 දාපුවාම c හොයන්න පුළුවන්. x සමානයි 3 දාපුවාම d හොයන්න පුළුවන්. cd ඒ විදිහට හොයන්න පුළුවන්. දැන් මේ අගයන් දෙක මෙතෙන්ට දාපුවාම සම්පූර්ණ භින්න භාගය එනවා. ඊළඟ 2014 ඒ ලෙවල් වල දුන්න ගාන මේකයි. වන පරිදි A හා B නියත සොයන්න කියලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් මේක මම මේ ප්‍රසාරණය කරලා තියෙන්නේ. ප්‍රසාරණය කරන්න අවශ්‍යත් නැහැ. කෙලින්ම R ගණයේ සංගුණක සමාන කරන්න පුළුවන්. මේ පැත්තේ R ගණයක් නැති නිසා සංගුණකයේ බිඳුවයි. මේ පැත්තේ R ගණයක් තියෙන නිසා A ඍණ B. මේ පැත්තේ R වර්ගයේ සංගුණක 1යි. මේ පැත්තේ R වර්ගයේ පද බැලුවොත් ඔය විදිහට එනවා. ඊට පස්සේ මේ නියත AB විතරයි නම් මේ සමීකරණ දෙක ඇති. සමගාමීව විසඳලා B මොකද්ද A මොකද්ද කියලා හොයන්න පුළුවන්. ආදේශ කළා පහසුවෙන්ම හොයන්න පුළුවන්. මේ තියෙන දීලා තියෙන ගාන ප්‍රසාරණය කරන්න මොකුත් අවශ්‍ය වෙන්නේ නැහැ. R සමානයි ඍණ 5 දැම්මොත් මේ කෑල්ලම අයින් වෙනවා. මේ හැම R අකුරටම අපි දානවා ඍණ 5. මේ අයින් වෙන එකට ආදේශ කරන්න අවශ්‍ය නැහැ. මේකට ආදේශ කරපුවහම
අපිට b සමාන 1යි කියන කලින් උත්තරේ වෙනවා. r සමානයි ඍණ 4 ආදේශ කළොත් මේ පදේ යනවා. ඉතුරු ටිකට ආදේශ කළොත් a සමාන 1යි කියලා එනවා. මේ තියෙන 2013 කොටස. මේවා දරුවනේ භින්න භාග හැටියටම නෙමෙයි සමහර ගැටළු වල කොටස් හැටියට තමයි තියෙන්නේ. මේ තියෙන ශ්‍රේණි ගානක අපිට භින්න භාග අවශ්‍ය වෙන කොටසක්. බලමු දැන් AB හොයන්න. මේ UR වෙනුවට මේ ටික දාලා හරය සමාන කළා. ඊට පස්සේ ලවය සමානයි. ඊට පස්සේ මම ආදේශයක් දානවා r වෙනුවට 3න් 1 දාපුවාම මෙතන බිඳුව වෙනවා. කල්පනාවෙන් සුළු කරලා බලන්න මේ විදිහට හොයන්න පුළුවන්. 3න් ඍණ 3න් 2 දාපුවාම මේ කොටස බිඳුව වෙනවා. b හොයන්න පුළුවන්. ඔන්න ඔයගොල්ලන්ට මෙතන r වර්ගයේ සංගුණක සමාන කරන්න පුළුවන්. මේ පැත්තේ r වර්ගයේ පදයක් නැති නිසා බිඳුවයි. මේක වර්ග වුණොත් මෙතන 9යි a. මෙතන r වර්ගය 9යි b. එතකොට 9යි a ධන 9යි b සමානයි. මේ පැත්තේ නැහැනේ බිඳුවයි. 9න් බෙදපුවාම a ධන b සමානයි බිඳුවයි කියලා එකක් එනවා. ඊළඟට ඔන්න නියත සමාන කළොත් මේ පැත්ත 3යි. මේ පැත්ත 4යි a වර්ග වෙනවනේ 4යි a ධන මේ ඍණ 1 වර්ගය ධන වෙනවා ධන b 4යි a ධන b සමානයි 3යි. මේ සමීකරණ දෙක විසඳලත් අපිට මේ උත්තර දෙකම ගන්න පුළුවන්. ඔයගලන්ට කැමති ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන 2013 අනුකලන ගැටලුවේ අපිට භින්න භාග අවශ්‍ය වෙන කොටස. භින්න භාග මේක වෙන් කරගන්න විදිය දන්නවා. මෙතනත් සාධක තියෙන නිසා අපි සාධක ඉස්සෙල්ලා හදාගන්න ඕනේ. x වර්ගයේ ඍණ 1 කියන්නේ x ඍණ 1 x ධන 1නේ. එතකොට මෙතන x ඍණ 1 අර x ධන 1යි මේ x ධන 1යි තුනේ බලයක් වෙනවා. ඊට පස්සේ එහෙම හදාගෙන පස්සේ තමයි භින්න භාග වලට වෙන් කරන්නේ. x ඍණ 1 කියන්නේ ඒකජ සාධකයක් නිසා නියතයක්. මේක පුනරාවර්ත සාධකයක්. ඒතර තුනේ බලයෙන් ඉඳන් අඩු වේගන යන්න ලියන්න ඕන. දැන් මෙතන අඩු 1 ලිව්වා වර්ගය ලිව්වා තුනේ බලය ලිව්වා. ඊළඟට හරය සමාන කරපුවාම මේ තියෙන ලවය මම කෙලින්ම ලියලා තියෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට ආදේශ ක්‍රමය පුළුවන්. මේක නම් දිග ප්‍රකාශනයක් නිසා ආදේශ ක්‍රමය තමයි පහසු. ආදේශ ක්‍රමයෙන් දෙකක් හොයලා තියෙනවා. දෙකයි හොයන්න පුළුවන්. ඊට පස්සේ තුනේ බලයේ සංගුණක සමාන කරලා එකක් නියත සමාන කරලා තව එකක් ඊට පස්සේ අපිට භින්න භාග ටික එනවා. මේ තියෙන 2012 උසස් පෙළ මෙතන ex වල සංගුණක සමාන කරලා තියෙනවා. e බල x වල e බල ඍණ x වල සංගුණක සමාන කරලා තියෙනවා. හරිම ලේසි. මේ තියෙන්නේ 2012ම තව කොටසක්. බලන්න භින්න භාග නිතරම හැම තැනම යෙදෙනවා. x සමානයි භාගය ආදේශ කරලා තියෙනවා. x සමානයි ඍණ භාගය ආදේශ කරලා තියෙනවා. ඕගොල්ලන්ට මේකෙත් අවශ්‍ය නම් සංගුණක සමාන කරන්න පුළුවන්. අර තුනේ බලයක් නිසා ටිකක් එක ප්‍රශ්නයක් වෙනවා. මේ තියෙන 2012ම අනුකලන ගැටලුව. ඒකේ භින්න භාග අවශ්‍ය කොටස. මේක පුනරාවර්ත සාධකයක්.
මේක වර්ගජ සාධකයක්. හරය සමාන කරා ලවය අරගෙන මේ තියෙන ලවය ආදේශ ක්‍රමයෙන් කීපයක් කෙව්වා. ආදේශ ක්‍රමයෙන් මෙතන එකයි පුළුවන් නේද? ඊට පස්සේ සංගුණක සමාන කිරීමෙන් ඉතුරු ඒවා වෙලා තියෙනවා. කල්පනාවෙන් සුළු කරලා බලන්න බින්න භාග ටික එනවා. මේ තියෙන 2019 එක නම් කුඩා ගාණක්. මේ හැම අවුරුද්දකම මේ වගේ ගණන් තියෙනවා. ඕගොල්ලන්ට ගණන් 15ක් 20ක් හදන්න පුළුවන්. හොඳයි. ස්තුතියි.